හොඳයි සුබ දවසක් දරුවනේ. එහෙමනම් අද අපි පාඩමේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ sequential logic circuits. sequential logic circuits ගැන එහෙම නැත්නම් අනුක්‍රමිත තාර්කික ద్వාර ගැන. අනුක්‍රමිත තාර්කික ద్వාර ගැන. අනුක්‍රමිත කියලා අපිට කියන්න පුළුවන්. අනුක්‍රමිත තාර්කික ద్వාර. දැන් අපි කලින් කතා කරපු සංයෝජිත ద్వාර වගේ නෙවෙයි අනුක්‍රමිත ద్వාර ගත්තම දැන් සංයෝජිත ద్వාරවල ඒ වෙලාවේ ලබා දෙන එම අවස්ථාවේදී ලබා දෙන ආදාන අණුව ප්‍රතිදාන ලබා දීමක් සිදු වුණා. ඒ කියන්නේ ඒ වෙලාවේ දෙන ඉන්පුට්ස් විතරක් ඒ වෙලාවේ ලැබෙන අවුට්පුට් එකට බලපෑවා. එම වෙලාවේ සැකසෙන ලැබෙන ආදාන අණුව එම වෙලාවේ ප්‍රතිදාන ලබා දුන්නත් හැබැයි අනුක්‍රමිත ద్వාරවල අනුක්‍රමණය කියන්නේ කලින් ලබා දුන්න ආදාන සහ ඊට අදාළ ප්‍රතිදාන. ඒ වගේම ඉන්පසුව ලබා දෙන ආදාන සහ ප්‍රතිදාන අතර සම්බන්ධතාවයක් තියෙනවා. ඒ කියන්නේ කලින් ලබා දුන්න ආදාන මතක තබාගෙන තමයි මේ ద్వාර දෙවන අවස්ථාවේදී ප්‍රතිදාන ලබා දෙන්නේ. ඒක තමයි අනුක්‍රමිත ద్వාරවල ප්‍රධානම වෙනස. ඒ වගේම මේ ద్వාර පාවිච්චි වෙනවා දරුවනේ ස්ටැටික් RAM ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතක සාධාරණ ප්‍රධාන වශයෙන්ම භාවිතා වෙන්නේ අනුක්‍රමිත ద్వාර. ඉතින් හේතුව තමයි මේවා මතක තබා ගැනීමට හැකි ద్వාර විදිහට අපි හඳුන්වනවා. ඒ වගේ මතක තබා ගැනීමේ හැකියාවක් පවතින නිසා තමයි අපි අනුක්‍රමිත ద్వාර යොදාගන්නේ මේ ස්ටැටික් RAM. එහෙම නැත්නම් ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතක සාදා ගන්න. ඉතින් කෙටි සටහනක් ලියාගෙන පටන් ගමු දරුවනේ මේක ගැන. අනුක්‍රමිත තාර්කික ద్వාර මාතෘකාව යටතේ ලියා ගන්න. අපි මුලින් සාකච්ඡා කර අපි මුලදී සාකච්ඡා කළ සංයෝජිත ద్వාරමෙන් නොව මතක තබා ගැනීමේ හැකියාවකින් මෙම ద్వාර සමන්විත වේ. සංයෝජිත ద్వාර එම අවස්ථාවේ ලබා දෙන ආදාන අණුව ප්‍රතිදාන සකස් කර දෙන අතර අනුක්‍රමිත ద్వාර එම අවස්ථාවේ සහ ඉන් පෙර අවස්ථාවේදී ලබා දුන් ආදාන අණුව සාපේක්ෂ ප්‍රතිදානයක් ලබා දේ. ඒක මතක තියාගන්න. එතකොට ඒ වෙලාවෙක විතරක් නෙවෙයි ඊට කලින් ලබා දුන්න අවස්ථාවේ ප්‍රතිදානයක් සලකනවා. හරි. ඉතින් ඒක මතක තියාගත්තා නම් හරි සංයෝජිත ద్వාරවල. හරි. බලන්න මේක හරිද කියලා. අපි මුලින් සාකච්ඡා කළ සංයෝජිත ద్వාරමෙන් නොව මතක තබා ගැනීමේ හැකියාවකින් මෙම ద్వාර සමන්විත වේ. සංයෝජිත ద్వාරයේ එම අවස්ථාවේදී ලබා දෙන ආදානම ප්‍රතිදාන සකස් කර දෙන අතර අනුක්‍රමිත ద్వාරයේ එම අවස්ථාවේ සහ ඉන් පෙර අවස්ථාවේදී ලබා දුන් කලින් දුන්නේ ඒවට අනුව තමයි සාපේක්ෂ ප්‍රතිදානයක්
අපට ලබා දෙන්නේ. ඉතින් ඒ වගේම ලියා ගන්න දරුවනේ මේක ඉතාමත් වැදගත් ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතක ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතක නිර්මාණය සඳහා මෙම ద్వාරදායක වේ. මෙම ద్వාරදායක වේ. ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතක නැත්නම් SRAM හදන්න මේ උදව් වෙනවා. එතකොට ඒවා කොහෙද පාවිච්චි වෙන්නේ හදන SRAM? ඒ SRAM පාවිච්චි වෙනවා රෙජිස්ටර් ආරාවේ ප්‍රොසෙස් එක තුල නැත්නම් සකසනය තුල වූ රෙජිස්ටර් ආරාවේ සහ නිහිත මතකයේ කෑෂ් මෙමරි. සකසනය තුල يعني ප්‍රොසෙස් එක ඇතුලේ තියෙනවනේ මෙමරි එකක්. RAM එක තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා RAM සාමාන්‍ය අපි කතා කරන RAM එක තමයි DRAM එක. Dynamic Random Access Memory. ඒ අපි සාමාන්‍යයෙන් කතා කරන RAM එක. ඒක වෙනම RAM කියලා අපි කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය dynamic RAM එකට. මේ image එකක් විදිහට අපි ගත්තොත් DRAM එක තමයි සාමාන්‍යයෙන් අපි භාවිතා කරන්නේ. මේ තියෙන RAM එක කියලා අපි ගන්න සාමාන්‍ය RAM එක තමයි DRAM කියලා කියන්නේ. Dynamic Random Access Memory. ගතික සසම්භාවී ප්‍රවේශ මතකය. හැබැයි process එක ඇතුලේ තියෙනවා RAM එකක්. දැන් ඔයගොල්ලන්ට පුළුවන් Windows වල ඉන්නවනම් මේ task bar එකේ right click කරලා task manager එකට යන්න. ඒ task manager එකේ performance කියලා tab එකක් තියෙනවා. අන්න ඒකට යන්න. right click කරලා task manager එකට ගිහිල්ලා right click කරලා task manager එකට ගිහලා ඒකේ performance tab එකට ගියාම ඔයාලට දරුවනේ පෙන්නයි මෙන්න මේ වගේ එකක් Windows 10 වල නම්. ඊට පැරණි version වල නම් ටිකක් මේ හා සමානව ඒ chart එකකින් මීට වඩා වෙනස්. එහෙම එකක් ඔයාලට පෙන්නයි. task manager එකේ performance ගියා. හරි. ඉතින් ඒ performance ගියාට පස්සේ හරි මේ පෙන්නන දේ Windows වල මෙතන task bar එකේ right click කරලා properties ගියාම task bar එකේ right click කරලා task manager select කරලා ඒකේ performance task manager එකේ performance වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මුලින්ම CPU memory disk ඔය වගේ තියෙනවා. ඉතින් ඒකෙන් ගන්න දරුවනේ CPU එක උඩට යන්න. CPU කියන එක උඩට යන්න. එතකොට ඔයාලට පෙන්නයි මෙන්න මෙහෙම එකක්. CPU එක උඩට ගියාම මෙන්න මේ වගේ එකක් එයි. හරි. දැන් මේ පින්තූර තාම පොඩක් පැහැදිලි නැහැ. මම දැන් Mac එකේ පාවිච්චි කරන හින්දා තමයි මේක චුට්ටක් වෙලා යන්නේ ලෝඩ් වෙන්න. අපි බලමු. මොකද මට Windows එක කරා මේ වෙලාවේ කරලා පෙන්නන්න තිබ්බා. මම දැන් ඉන්ටර්නෙට් browse කරලා තමයි ඔයගලන්ට පෙන්නන්නේ. network එක චුට්ටක් මාරු කරලා බලමු මේක slow කියලා. හරි. දැන් අපිට ඉක්මනට එන්න ඕන. හරි දැන් බලන්නකෝ මේන මෙන්න මේන task manager එක. ඒකේ performance කියන tab එකට ගියාම process එක උඩට ගියාම ඔයාලට පෙන්නයි මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ වගේ එකක් වෙනවා process එක උඩට ගියාම අපිට පෙන්නන්නේ මෙහෙම එකක්. තාම load වෙනවනේ. හරි. හරි මෙතන පැහැදිලි නේද? මෙතන බලන්නකො දරුවනේ මෙන්න මෙතන මේක බලන්න. මුලින්ම දෙන socket, cores, logical processor. ඊට පස්සේ පෙන්නනවා L1 cache, L2 cache, L3 cache. level 1 cache process එක ඇතුලේ තියෙන. process එක ඇතුලේ තියෙන memory එක. level 2 cache process එකට ඇතුලේ හෝ එළියේ තියෙන්න පුළුවන්. process එකකින් එළියේ තියෙන level 3 cache. හරියට මේ වගේ අපි පිඟානකට බෙදාගෙන එනවා කෑම. ඒ කියන්නේ අපි දැන් කන දේවල්. ඒවා තමයි RAM එකේ තියෙන dynamic RAM එකේ තියෙන. හරියට දැන් මම මේ වැඩ කරන Google Chrome තියෙන RAM එකේ. මම මේ වැඩ කරන MS Word තියෙන RAM එකේ. දැන් අපි කන්න ගෙනාපු එක. ඒ කන්න ගෙනාවට කන්න නැහැනේ. දැන් මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ මොකද්ද? Chrome. මේ යටින් තියෙනවා Word එක පාවිච්චි කරන්න. එතකොට ඒ RAM එකට ගෙනාවේ දැනට access කරන program එක. දැනට access කරන program එක තමයි RAM එකේ තියෙන්නේ. දැනට access කරන program එකෙන් මේ තියෙන්නේ. ඒ දැනට access කරන program එකෙන් ඒ වගේම process එක ඇතුලේ තියෙන program එක process එක ඇතුලේ තියෙන කොටස අපි කියනවා cache memory එක කියලා.
ඉතින් ප්‍රොසෙස් එක ඇතුලේ ඉඩක් ඕන. එතන තමයි ප්‍රොසෙස් වෙන්නේ. හරියට දැන් ප්‍රොසෙස් එක කියන්නේ අපේ කට නම්, අපේ හපන එක නම් ප්‍රොසෙස් එක. අපේ කට ඇතුලේ ඉඩක් ඕන. ඉතින් අපේ කට නිකන් ඩයිනෝසරයෙක්ගේ වගේ ලොකුයි නම් අපිට විශාල ප්‍රමාණයක් කන්න පුළුවන්. ඒ වගේ තමයි මේ L1 කෑෂ් එක ලොකුයි නම් අපිට විශාල ප්‍රමාණයක් ප්‍රොසෙස් කරන්න පුළුවන්. හැබැයි L1 කෑෂ් එක සාමාන්‍යයෙන් කිලෝබයිට් වලින් එන්නේ බලන්න. මේ මෙමරි එක තියෙනවා ගිගාබයිට් වලින්. හැබැයි L1 කෑෂ් එන්නේ කිලෝබයිට්, L2 කෑෂ් මෙගාබයිට්. පොඩි ප්‍රමාණයක්. හේතුව මේකේ පර්ෆෝමන්ස් ගොඩක් වැඩි නිසා. මේක වැඩි කරන්නත් බෑ. ලොජික් ගේට්ස් ගොඩක් ඕන වෙනවා මේක වැඩි කරන්න. ඒතකොට ඉඩ ගොඩක් යනවා. ඒකයි වැඩි කරන්න අමාරු. හරි ලොජික් ගේට්ස් වැඩිපුර ඕන වෙන්නේ. හරි කොහොම වුණත් මේ SRAM හදන්න ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතකය හදන්න පාවිච්චි වෙනවා. අපි මේ නිමාරායන sorry හරි ඉතින් ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතකය හදන්න අපිට මෙම ద్వාර උදව් වෙනවා. හරි ඉතින් අපි මුලින්ම බලමු එතකොට ඒක තියෙන්නේ කොහෙද කියලාත් කතා කරා සකසනය තුල වූ රෙජිස්ටර් ආරාවේ සහ නිහිත මතකයේ මෙම SRAM වලට නැත්නම් ස්ථිතික සසම්භාවී මතක වලට උදාහරණ වේ. හරි ඒකත් ලියා ගන්න. සකසනය තුල වූ රෙජිස්ටර් ආරාව සහ රෙජිස්ටර් ආරාව සහ නිහිත මතකය ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතකයට උදාහරණ වේ කියලා ලියා ගන්න. ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතකයට උදාහරණ වේ. හරි ඉතින් අපි මුලින්ම හදමු දරුවනේ මේකෙන් පුංචි ෆීඩ්බැක් සර්කිට් එකක්. ඒ කියන්නේ මම not gate දෙකක් පාවිච්චි කරනවා. දැන් මේ වගේ සර්කිට් එකක් අපි මුලින්ම අධ්‍යයනය කරලා බලමු. මේ බිඳුවක් ඇවුවොත් not gate එකෙන් ඔයගොල්ලෝ දන්නවා not ద్వාරයෙන් බිඳුව එකක් බවට පරිවර්තනය කරනවා. ඒක නැවත not ద్వාරයකින් ඇවුවොත් අපිට බිඳුවම ලබා ගන්න පුළුවන්. ඒ බිඳුව නැවත යවුවොත් එකක් සහ ඒක නැවත යවුවොත් බිඳුවක්. ඒ බිඳුව නැවත යවුවොත් එකක්. ඒක නැවත යවුවොත් බිඳුවක් වශයෙන් මේක කැරකි මේ පරිපථය තුළ යම් කාලයක් තියෙනවා. සදාකාල තියෙනවා කියන්න බෑ අපිට. හේතුව මොකද්ද? ඔයගොල්ලෝ දන්නවා කිසිම දෙයක් සදාකාලික නැහැ නේද? සදාකාලික නොවූ ලෝකේ කියලා අහලා තියෙනවනේ මේ වගේ තමයි. සදාකාලික නැහැ. ඉතින් ඒ හින්දා සදාකාලික ගේට් සදාකාලික ෆීඩ්බැක් සර්කිට්ස් වලන්නත් එපා. ටික වෙලාවක් විදිහට මේක ප්‍රතිරෝධය නිසා මොකද වෙන්නේ? මේ විද්‍යුතය නැති වෙලා යනවා. හරි. ඉතින් නිකන් හිතන්න අපේ කටහඬ අපි කතා කරාම සදාකාලික එක පවතින මේක ඈතට ගිහිල්ලා නිරෝධායනය වෙලා නැති වෙලා නිරෝධ වෙලා නැති වෙනවා නිරෝධායනය වෙනවා නිරෝධ වෙනවා නැති වෙලා යනවා. දවස් 14ක නිරෝධායනය වගේ තමයි. හරි එමීට නැති වෙලා යනවා. ඉතින් ඒ වගේ තමයි මේකත් යම් කිසි කාලයක් ෆීඩ්බැක් එකක් විදිහට ගමන් කළා අවසානයේ දරුවනක නැති වෙලා යනවා. හරි. ඉතින් ඊළඟට අපි මේ සිම්පල් ෆීඩ්බැක් සර්කිට් එක ඔයගොල්ලෝ අඳ ගන්න මේක. ඉතින් එතනින් අපි ඊළඟට යමු no latch එකට. no latch කියලා අපි කියන්නේ no latch කියලා ලියාගත්තා නම් හරි. නැත්නම් අපි කියනවා මේකට no වලින් හදන latch එකක් හින්දා තමයි no latch කියලා කිව්වේ. එහෙම නැත්නම් අපි ලියාගමු latch using no gate. latch එක මොකක්ද ඇත්තටම SR latch. latch එක නම් මට සිංහල හොඳ වචනයක් එන්නේ කමන්න දැනට SR latch කියලා ලියා ගන්නකො. SR latch කියලා ලියා ගන්න. හරි SR latch එකේ අපි හදන්න කලින් no gate එකේ no ద్వාරයේ behavior එක බලමු. no ద్వාරයේ හැසිරීම. ඔයගොල්ලන්ට මතකයි දරුවනේ මම හිතන්නේ O ద్వාරයේ හැසිරීම. O ద్వාරයේ හැසිරීම ගැන කතා කරද්දී O ద్వාරය සියලුම ආදානයන් බිඳුව වන විට බිඳුව ප්‍රතිදාන ලෙස ලබා දුන්නා. සියලුම ආදානයන් බිඳුව වන විට
ප්‍රතිදානය ලෙස බිඳුව ලබා දුන්නා. ඒ තමයි නෝද්වාරය. ඉතින් ඒ ඕද්වාරය ලබා දෙන ප්‍රතිදානය ප්‍රතිවිරුද්ධ අතර හරවන එකට අපි කියනවා නෝද්වාරය කියලා. සියලුම ආදානයන් බිඳුවට බිඳුවයි ඒ බිඳුව එකක් කරනවා. ඒ තමයි නෝ. සියලුම ආදානයන් බිඳුවට බිඳුවයි අනෙක් වෙලාවට එකයි අනෙක් සියලු වෙලාවට එයා බිඳුවක් බවට පරිවර්තනය වෙනවා. මේ ලැබෙන ඕද්වාරයේ ප්‍රතිවිරුද්ධ ආකාරය. සියලුම ආදාන බිඳුව වන විට එකකුත් එසේ නැතහොත් බිඳුවකුත් ලබා දෙනවා නෝද්වාරය. ඉතින් මේ නෝද්වාරය පාවිච්චි කළ දරුවනේ අපි මෙන්න මෙහෙම පරිපතයක් හදලා බලමු. අපි හදමු අපේ logic construction එකට ගිහිල්ලා ඔයාලට මතක ඇති logic.ly logic.ly/demo logic.ly/demo මේකට ගිහිල්ලා අපි බලමු. හරි මම කරන්නේ ඔන්න නෝද්වාරයක් ලබා ගන්න. තවත් නෝද්වාරයක් මම ලබාගෙන ස්විචස් දෙකක් අපි පාවිච්චි කරමු ආදානයන් දෙක දෙන්න A සහ B කියන මේ විදිහට අපි ආදානයන් දෙක දීලා හරි ප්‍රතිදානය අපි ලබා ගමු දරුවනේ බල්බ් දෙකක් පාවිච්චි කරලා ප්‍රතිදානය ලැබෙන විදිහක් හදාගමු අපි. ප්‍රතිදානය පෙන්වන්නයි ඕන බල්බ් පත්තු කරන්න නෙවෙයි අතටම මේ වෙලෙන්දි පෙන්වන්න ලේසි හින්දා මම බල්බ් දෙකක් යූස් කරනවා. ඉතින් මම මේක කනෙක්ට් කරනවා කලින් එකේ ප්‍රතිදානයට. පල්ලෙහා එකේ. ඒක මේක කනෙක්ට් කරනවා උඩ එකේ ප්‍රතිදානයට. දැන් ටිකක් අමුතු සර්කිට් එකක්. පැටලිච්ච සර්කිට් එකක්. මේ තමයි සරලච් එක. වෙන්නේ මොකද්ද බලන්න. මම මුලින් උඩ ස්විච් එක පත්තු කරනවා. බලන්න එතකොට මේ යට බල්බ් එක පත්තු වෙනවා. ඊළඟට උඩ ස්විච් එක ඕෆ් කරනවා. පත්තු වෙනවා ඕෆ් වෙනවා. කිසිම බලපෑමක් නැහැ. ඒ කියන්නේ යම් කිසි අවස්ථාවක මේ යට බල්බ් එක නිවිලා තිබුණොත් දරුවනේ උඩ ස්විච් එක පත්තු කරලා යට බල්බ් එක පත්තු කරන්න පුළුවන්. නිවිලා තිබ්බ බල්බ් එක පත්තු කරන්න පුළුවන්. හැබැයි පත්තු වෙච්ච බල්බ් එක නිවන්න බෑ. හරි. ඉතින් ඊළඟට දෙවන ස්විච් එක. දෙවන ස්විච් එකෙන් පුළුවන් දරුවනේ පත්තු වුණ බල්බ් එක නිවලා දාන්න. හැබැයි නිව්ව බල්බ් එක ආයෙ පත්තු කරන්න බෑ. ඒතර උඩ එක මොකද්ද? නිවිච්ච බල්බ් එක පත්තු කරන්න. අය අපි උඩ බල්බ් එක අපි දැනට නොසලකා හරිමුකෝ. මේක ඇත්තටම ප්‍රතිවිරුද්ධාකාරයෙන් ලැබෙන්නේ බලන්න. පල්ලයක පත් වෙනවා උඩ එක නිවිලා. උඩ එක පත් වෙනවා පල්ලයක නිවිලා. ඉතින් මේ දෙකෙන් එකක් විතරක් අපි මේ බල්බ් කොට පැත්තකට දාමු. එයා යන්න මේ පැත්තට. යන්නකෝ. ඒ වෙනුවට අපි පල්ලෙහා බල්බ් එක හිතමු. නිවුණ බල්බයක් පත්තු කරන්න මෙයාට පුළුවන්. පත්තු වූ බල්බයක් නිවන්න දෙවෙනියන්ට පුළුවන්. ඒ නිසා අපි කියනවා මේ බල්බ් එක සලකලා උඩ එක සෙට් එයාට පුළුවන් සෙට් කරන්න. දෙවෙනි එක යට එක රීසෙට් එයාට පුළුවන් රීසෙට් කරන්න. හැබැයි දරුවනේ සෙට් රීසෙට් දෙකම එඹුවොත් ඔයාට රිසල්ට් එකක් කියන්න බෑ. හරියට මේ වගේ බිත්තිය ස්විච් එකක් තියෙනවා. මම ඔයාලට කියනවා මේක ඕෆ් කරලා නිවන්න. ඕෆ් කරලා නිවුවොත් ඔයා දන්නවා ඕෆ් කරලා නිවන්න බෑ. ඕෆ් කරලා ඔන් කරන්න. ඕෆ් කරලා ඔන් කරන්න කිව්වොත් මුලින් ඕෆ් වෙයි දෙවෙනියට ඔන් වෙයි. අවසානයේ ඔන් වෙලා තියෙනවා. මම කිව්වොත් ඔන් කරලා ඕෆ් කරන්න. මුලින් ඔන් වෙයි අවසානයේ ඕෆ් වෙයි ඕෆ් වෙලා තියෙනවා. හැබැයි මේ දෙකම එකවර කරන්න. එහෙම බෑ නෙමෙයි. එක මිලි තප්පරයක් හරි දෙවෙනි එක පරක් වෙනවා. ඒ පරක් වෙන දෙවෙනි එක තමයි අපිට ඉතුරු වෙන්නේ. මිලි තප්පර දශම ගානකින් අපි අවසානයේට කරේ නියෝග එක නම් බල්බ් එක නිවනවා. මිලි තප්පර දශම ගානකින් අපි අවසානයේට කරේ පත්තු කරපු එක නම් බල්බ් එක වතුන. එහෙනම් මේක දෙකම එකවර ඔබන අවස්ථාවක් අපිට සලකන්න බෑ අන්ඩිෆයින්ඩ්. ඒ වගේම දෙකම ඔබන්න නැති වෙලාවක මෙතන වෙනසක් වෙන්නේ නැහැ. ඒක මුකුත් කරන්න තව වෙනසක් වෙන්නේ. හරි. මේ හතර අපි ඇඳගෙන ඉමු. අපි මේ හතර ඇඳගෙන ඉමුකෝ. අවස්ථා හතරක් විදිහට ඇඳ ගන්න දරුවනේ. එකක් තමයි දැන් මම මෙතනම ඕනනම් කොපි කරලා අරගෙන ඔයාලට පෙන්නන්නම් පුතේ. අපි උඩ බල්බ් එක නොසලකා හරිමු. එතකොට එකයිනේ අපි හිතන්න ඕන. අවස්ථා හතර තමයි මෙන්න මේ අවස්ථා හතර. අයියෝ පේන්නේ නැහැ නේද?
දැන් බලන්න අවස්ථා හතරම ඔයාලට පේනවා. මේ අවස්ථා හතර සලකන්න. නිවුණ බල්බයක් පත්තු කිරීමේ අවස්ථාව, පත්තු වූ බල්බයක් නිවන අවස්ථාව, නිවූ බල්බයක් හෝ පත්තු කළ බල්බයක් පත්තුත් නොකර නිවීමක් නොකර සිටින අවස්ථාව සහ මේ දෙකම ප්‍රෙස් කරන අවස්ථාව. හරි, කොහොම වුණත් මේක ගැනම හිතන්න එපා. ඔයගොල්ලන්ට මේ ගේට් එකනොත් කියන්න පුළුවන්. හරි, ගේට් එකෙන් කියන විදිය බලමු නේද? හරි, උඩින් බලන්න මොකද වෙන්නේ කියලා. අපිට උඩම එකේදී මේ තියෙන්නේ මේ අවස්ථා හතර හිතන්න පුළුවන්. එකේ එකක් හරි යනවා නම් ඔයාලා දන්නවා එකේ එකක් හරි යනවා නම් ප්‍රතිදානයේ බිඳුවක් වෙනවාමයි. ඇයි මේ කියන්නේ? නේද? එකේ එකක් හරි යනවා නම් මේ AB දෙකෙන් එකක් එක යනවා නම් ප්‍රතිදානයේ බිඳුවක් වෙනවාමයි. වෙනවාමයි. බිඳුවේ දෙකක් ගියොත් විතරයි එක වෙන්නේ. එහෙනම් එකේ එකක් හරි යනවා නම් බිඳුව වෙනවාමයි. බිඳුවයි ගියොත් එක වෙනවාමයි. මෙතන බිඳුවයි ගියොත් එක වෙනවාමයි. එකේ දෙකක් කොහොමත් එකේ දෙකක් ගියොත් බිඳුව වෙනවාමයි. මෙතන බිඳුවයි එකේ එකක් හො යනවා නම් බිඳුව වෙනවාමයි. ඒ බිඳුව දෙකක් එක වෙනවාමයි. බිඳුව දෙකක් එක වෙනවාමයි. ඊළඟ එකක් ගියොත් බිඳුව වෙනවාමයි. එකක් ගියොත් බිඳුව වෙනවාමයි. undefined. මේ ස්ටේටස් එක කියන්න බෑ. හරි දරුවනේ, මේ අවස්ථා හතර අපි ඇඳලා ඊට පස්සේ අපි පෙන්නමු මේ S සහ R යන අකුරු ටික දාලා මේකට අපි Q කියලා දාමු. මේ විදිහට ඇඳලා පෙන්නන්නකො. ඔන්න මම ඇඳා. ඔයාලත් ඇඳලා පෙන්නන්න පුතේ. හරි, මුල් එක ලියන්න. S1 වෙද්දී දෙවෙනි එක දෙකම බිඳුව වෙද්දී තුන්වෙනි එක R1 වෙද්දී හතරවෙනි එක ආයත් දෙකම බිඳුව වෙද්දී. ඒ කියන්නේ ප්‍රතිදානය Q එකක්ව පවතින විට S එබුවේ නම් Q නැත්නම් Q බිඳුවක්ව පවතින විට S එබුවේ නම් අපි ට්‍රුත් ටේබල් එක ලියනකොට යා විදියට ලියාගමු. දැනට මේ ටික අඳ ගන්නකො ඉක්මනින්. මම ඔයාලට විනාඩි 5ක කාලයක් දෙන්න මේ ටික ඉක්මනින් අඳ ගන්න. හරි නේද? එතකොට Q එකක් වෙලා තියෙන වෙලාවට මේ S එක කරොත් S බිඳුව කරොත් R එක කරොත් මෙයා එකක් වෙලා තියෙන වෙලාවට R එක කරොත් බිඳුව වෙනවා. මෙයා බිඳුව වෙලා වෙත මෙයා ඕ බන්න නැතුව හිටියොත් ඔය වගේ අවස්ථා හතරක් අපි සලකමු. මේ හතරවෙනි අවස්ථාවත් එඳ ගන්න. 3 සහ 4. හරි. හොඳයි දරුවනේ. දැන් අපි පෙන්නමු කොහොමද මේක තාර්කික වගුවකින් පෙන්වන්නේ. මේ SR මම ගන්නවා set reset Q සහ Q next ඊළඟ Q. මාප් Q පරිදි Q පහතෙන් තියෙනවා නම් මතක තියාගන්න S කෙලින් තියෙන Q නෝන් S ට පල්ලෙහෙන් තමයි Q තියෙන්නේ. R කෙලින් Q තියෙන්නේ. R උඩින් තියෙන Q නෝන්. S Q not R Q. ඔය විදිහට තමයි එන්නේ no එකේදී no latch එකේදී. හරි. දැන් බලන්න Q බිඳුවක් පවතින විට යමෙක් ඇවිල්ලා S එබුවා. Q බිඳුවක් පවතින විට යමෙක් ඇවිල්ලා S එබුවා. මෙතන එකක් ආවොත් මෙය බිඳුව වෙනවාමයි. එකක් ආවොත් බිඳුව වෙනවාමයි. ඒ බිඳුව මෙතනින් යනකොට බිඳු දෙකක් ගියොත් මෙතන එක වෙනවාමයි. ඒක මෙතනින් ගියොත් මෙතන බිඳුව වෙනවාමයි. ඒ බිඳුව මෙතනින් ගියොත් බිඳු දෙක මේක එක වෙනවාමයි. ඒක මෙතනින් ගියොත් ආපහු මේක බිඳුව මේකම කැරකි තියෙනවා. එහෙමනම් Q next මොකක්ද වෙන්නේ? Q next එක වෙනවා. set කියන්නේ මේ අවස්ථාව. මම කහ පාටින් ලකුණු කරලා තියෙන set කියන්නේ මේ අවස්ථාව. ඉතින් Q බිඳුවක් තියෙන වෙලාවට R එබුවට ගාණක්වත් නැ මුකුත් වෙන්නේ. බිඳුවනේ මුකුත් වෙන්නේ.
Q එකක් වෙලා තියෙන වෙලාවට Q එකක් වෙලා තියෙන වෙලාවට S. ඒ කියන්නේ on කළ දැන් දැනටමත් එකක් යනවා. ඒ එකක් යද්දි ආයෙ මේක ඔබනවා. ඉතින් මෙතනින් එකක් ගියා කියලා මෙතන බිඳුවයි. ඒ බිඳුව ආවම ආපහු ඒක තියෙන එකේ වෙනසක් වෙන්නේ නැහැ. එතකොට Q next එකම තමයි. Q next එකම තමයි. වෙනසක් වෙන්නේ නැහැ. මොකද හිතලා බලන්න Q එකක් වෙලා තියෙනවා. Q එකක් වෙලා තියෙනවා. S එක ඔබනවා. එක කියන්නේ එකක් යනවා නම් මෙතන බිඳුව යනවාමයි. ඒ බිඳුව එනවා නම් බිඳු දෙකක් එක වෙනවාමයි. එකක් තියෙනවා නම් බිඳුව යනවාමයි. මේ බිඳුව සමි බිඳුව එකක් වනවාමයි. එකයි එකයි බිඳුව වනවාමයි. බිඳුවයි බිඳුවයි එක වෙනවාමයි. හරි. ඒ හින්දා මේක කරකි කරකි තියෙනවා. හරි. කිසිම වෙනසක් වෙන්නේ නැතුව කරකි කරකි තියෙනවා. ඒ හින්දා Q එකක් තියෙන ලාගේ රීසෙට් එකක් කියලා Q එකක් තියෙන ලාගේ සෙට් එකක් කියලා සෙට් රීසෙට් නේ Q එකක් තියෙන ලාගේ සෙට් එකක් කියලා වැඩක් නෑ. හැබැයි Q එකක් තියෙන ලාගේ රීසෙට් එබුවොත් නම් Q එකයි රීසෙට් එකක් එකක් කරේ මෙතනින් එක එකක් ගිය හැටිය මේක බිඳ වෙනවා. එකක් කරේ එක එකක් ගිය හැටිය මෙතන බිඳ වෙනවා. හරි එක එකක් ගියොත් ඒ ඇති නෝ ගේට් එක අපි ඉගෙන ගත්තා ලොජික් සර්කිට් එක එකක් ගියොත් මෙතන බිඳුවයි. ඒකම තමයි. ඉගෙන Q එකක් වෙලා තියෙන වෙලාවට රීසෙට් එපුවොත් ඊළඟ Q බිඳුවක් වෙනවා. ඒ වගේම QS මේ දෙකම වෙනසක් නැතිකොට තියෙන Q ඒ විදිහටම තියෙනවා. RS ඔබ නැතිකොට RS දෙකම එපුවොත් undefined කියන ස්ටේටස් එකේ. එහෙමනම් SR latch එක behavior එක දැන් අපි දරුවනේ දන්නවා. SR latch එක behavior වෙන්නේ සෙට් එකෙන් එකක් සෙට් එකෙන් බිඳුවක්ව පවතින Q එකක් කරන්න පුළුවන්. රීසෙට් එකෙන් එකක් පවතින Q බිඳුවක් කරන්න පුළුවන්. සෙට් එකෙන් නැවතත් කිව්වොත් සෙට් එකෙන් බිඳුවක් පවතින Q එකක් කරන්න පුළුවන්. රීසෙට් එකෙන් එකක්ව පවතින Q බිඳුවක් කරන්න. හරි. ඉතින් ඔය ටික තමයි අපි දැනගන්න ඕන. මේකත් වැදගත් දැන් ඔයගොල්ලන්ගේ පොතේ. හරි. හොඳයි. එතනින් එහාට ගිහිල්ලා මට කියන්න ඕන කොහොමද මේ SR latch එකෙන්. හරි. එතකොට මේ තමයි behavior එක. S වලට පුළුවන් එකක්ව පවතින Q බිඳුවක් කරන්න. R වලට පුළුවන් බිඳුවක්ව පවතින Q එකක් කරන්න. ඔක තමයි SR latch එකේ behavior එක වෙන්නේ. මේ cache memories ගැන අපි කතා කරා නීත මතකය ගැන. L1 process එක ඇතුළේ තියෙනවා කියලා L2 cache memory හදන්න මේ latch සහ flip flop වලින් බලමු මේ දෙකේ වෙනස මොකක්ද කියලාත් බලමු. පිළිපොළ ద్వාර සහ latch. පිළිපොළ ద్వාර සහ latch වල වෙනස මොකක්ද කියලාත් මම දැන් කියලා දෙන්නම්. ඊට කලින් අපි මෙතන කෙටි සටහනක් ලියලා ලියමු. මෙය මගින් Q එකක්ව පවතින විට S හරහා එය බිඳුවක් බවට මෙමගින් Q එකක්ව පවතින විට R හරහා රීසෙට් හරහා එය බිඳුවක් බවට පෙරලන අතර Q බිඳුවක්ව පවතින විට S හරහා එය එකක් බවට පෙරලේ කියලා ලියන්න. මෙමගින් Q එකක්ව පවතින විට R හරහා එය බිඳුවක් බවට පෙරලන අතර පෙරලන අතර Q බිඳුවක්ව පවතින විට S හරහා එකක් බවට පෙරලේ. හරි.
හරි දරුවනේ දැන් මම හිතනවා ඔයගලන්ට අවබෝධයක් තියෙනවා කියලා SR latch එක ගැන. SR latch එක flip flop එකක් කරන්න ඕන නම් පුංචි වෙනසක් කරන්න ඕන. clock එකක් අලුතෙන් add කරන්න ඕන. SR latch එකක් මේ තියෙන්නේ. ඉතින් latch එක flip flop එකක් කරන්න පිළිපොළ ద్వාරයක් කරන්න නම් මම එකතු කරන්න ඕන මේකට clock එකක්. ඒ කරන්නේ මෙහෙමයි. ඉතින් මම හැම වෙලේම දෙන්නේ නැහැ. clock signal එකක් මත තමයි මම හරියටම ටයිමර් එකක් තියලා තමයි මේක දෙන්නේ. ඔන්න clock signal එකක් මම දානවා. clock signal එකක් කියන්නේ ටික් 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 ටික්. ඒ කියන්නේ එකම කාලාන්තර තුලදී සමාන සංඛ්‍යාත සමාන විදියට සංඛ්‍යාත තරංගයක් නිකුත් කරන සංකේත සමාන විදියට pulses සමාන විදියට ප්‍රශ්පන්ද සහ නිස්පන්ද තේරුම් නැද්ද මන්ද? හරි. සමාන විදියට වක්‍ර කියලා අපි ගමු නැත්නම් විදුලි මොනවද ඒවට කියන්නේ? සංඛ්‍යාත කියලා. විදුලි සංඛ්‍යාත සමාන විදියට නිපදවන එකක් තමයි ක්ලොක් එකක් කියලා කියන්නේ. ඉතින් ක්ලොක් එකක් දැම්මම ක්ලොක් එකක් දාලා AND ගේට් එකකුත් දානවා. මේක සම්බන්ධ කරනකොට මේක සම්බන්ධ කරන ක්ලොක් එකට. දැන් ක්ලොක් එකකින් එක වෙනකොට විතරයි බලන්න ක්ලොක් එකකින් එක වෙනකොට විතරයි මේක යන්නේ මේ. ක්ලොක් එකකින් එක වෙනකොට තමයි මේක උනත් යන්නේ. ඒතර අනිත් බිඳුව වෙන වෙලාවට යන්නේ නැහැ. හැම වෙලේම දැන් මේක ෆීඩ් කරන්නේ නැහැ. ඕක තමයි ෆ්ලිප් ෆ්ලොප් පිළිපොළ ద్వාරයක වෙනස. වෙන 아무තු දෙයක් ඇත්තෙම නැහැ. පිළිපොළ ద్వාරයක AND ගේට් එකක් තියෙනවා. ඒ AND ගේට් එක ක්ලොක් එකකට සම්බන්ධ කරලා තියෙනවා. එතකොට මේ ක්ලොක් එක ක්‍රියාත්මක වෙන වෙලාවේ තමයි අපිට ආදානයක් මේකට දෙන්න පුළුවන්. බලන්නකො මම Google එකේ සර්ච් කරලා පෙන්නුවා. flip flop versus latches නැත්නම් flip flop and latches කිව්වා. මේ තියෙන්නේ latch එකක්. එතකොට මේ තියෙන්නේ flip flop එකක්. අර SR latch එකේම මේ තියෙන SR latch එක. මේ තියෙන SR flip flop එක. SR latch, SR flip flop. එකම වෙනස ක්ලොක් එකක් දාලා තියෙනවා එච්චරයි. ඒ ක්ලොක් එකෙන් කරන්නේ පාලනයක් සහිතව සිග්නල්. ඒ කියන්නේ ක්ලොක් එකේ එක යන වෙලාවට විතරයි දරුවනේ බලන්න ආදානයක් දෙන්න පුළුවන්. අනිත් වෙලාවට බෑ. හරි මම මෙතන මේක නිකන් ඔන්න බිඳුව වෙලාවට මෙතන ස්විච් එක ක්ලික් කරාට යට වැඩක් නැහැ. හැබැයි එක යන වෙලාවට විතරයි යා යන්නේ. මෙතනත් එහෙමයි. මම රීසෙට් කරන්න ඕන දැන් ක්ලික් කරලා ඩන්න ඊට පස්සේ යනවා. හරි. දැන් ක්ලික් කරා. එක වෙලාවකට ක්ලික් කරොත් තමයි යන්නේ. මෙන්න බිඳුව වෙලාවට ක්ලික් කරා වැඩක් නැහැ. හරි මම ටක් කරලා ඔන් කරලා ඔෆ් කරන්න හරි. මම බිඳුව වෙලාවේ ඔන් කරලා ඔෆ් කරනවා මේක. එතකොට සෙට් වෙන්නේ නැහැ ඔන්න බලන්න. ඔන් ඔෆ්. සෙට් උනේ නැහැ. බිඳුව වෙලාවේ ඔන් ඔෆ්. ඔන් කරාම එක වෙලාවෙ විතරයි සෙට් උනේ. හරි ඒක තමයි මේ පාලනයක් සහිතව දෙන්න තමයි ෆ්ලිප් ෆ්ලොප් එකක් පාවිච්චි කරන්නේ ලැච් එක. මේ සංකල්පය තියෙනවා පිළිපොළ ద్వාරයේ ෆ්ලිප් ෆ්ලොප් එකේ තියෙන ක්ලොක් සහ AND ගේට් එකක් යූස් කරලා මේක රෙගියුලේට් කරනවා. හරි නේද? හරි මේකත් ඔයාලට ඔන්නම් ඇදලා පෙන්නන්න පුළුවන්. මෙන්න මේක ඇඳත් කමන්නේ මේ ලැච් සහ පිළිපොළ ద్వාරය. මේ තියෙන ලැච් එකක් මේ තියෙන ෆ්ලිප් ෆ්ලොප් එකක්. වෙනස ඔක තමයි. හරි ලැචස් වල දරුවනේ තියෙන්නේ මෙච්චරක් විතරක් නෙමෙයි මේ SR ලැච් එක විතරක් නෙමෙයි තව ලැචස් කීපයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ Google එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්න මේ තව ලැචස් කීපයක් තියෙනවා. SR latch නැත්නම් SR flip flop, JK flip flop, D flip flop. හරි මේවා මම මොකද මේක තව දුරටත් ගොඩ මම උගන්වන්න යන්නේ නැහැ අද. මම ඔයගලන්ට අවස්ථාව දෙන්නම් කොහොමද මේ ලැච් සහ ෆ්ලිප් ෆ්ලොප් වැඩ කරන්නේ කියලා තව දුරටත් පොඩ්ඩක් හොයලා බලන්න. මේක හොයලා බලලා ඊළඟ දවසේ පන්තියට එන්න. එතකොට අපිට වැඩි දුර මේක විස්තර කරන්න පුළුවන්. හරි මොකද කොහොමත් අපේ තාර්කික ద్వාර පාඩම දැන් අපි 95%ක්ම ඉවර කරලා තියෙන්නේ. තවත් අපිට තියෙන්නේ ගැටලු සාකච්ඡා කරන එක. ඒ ගැටලු සාකච්ඡා කරාට පස්සේ මේ ටික ඉවර වෙනවා. හරි මේ ටික මෙන්න මේ ටික ලියාගෙන SR latch JK flip flop D flip flop D latch ඔය ටික
සහ කවුන්ටර් එකක් කොහොමද හදන්නේ ෆ්ලිප් ෆ්ලොප් වලින් කියලා චුට්ටක් හොයලා බලලා ඊළඟ දවසේ පන්තියට එන්න. ඉතින් මම එකක් පෙන්නන්න මේ D ෆ්ලිප් ෆ්ලොප් කියන එක නැත්නම් D ලැච් එකකින් මම පෙන්නන්නම් දරුවනේ. දැන් මේකේ මේ ස්ටේටස් දෙකක් වැඩක් නැහැ කියලා ඔයාලට තේරෙන්නේ නැතිනේ. අපිට ඕනුනේ සෙට් රීසෙට් විතරයිනේ. ඇත්තටම මේ කහ පාට සෙට් එකයි. කියන්නේ මේ එක බිඳුව වෙලාවට එකක් කරගන්න එකකුයි එක වෙලාවට බිඳුවක් කරගන්න එකකුයි ඕන. අනිත් ඒවා ඇත්තටම වැඩක් නැහැ. දෙකම ඔබන්න නැති අවස්ථාව වැඩකුත් නැහැ. දෙකම ඔබන අවස්ථාව වැඩකුත් නැහැ. ඉතින් මේ දෙකම අයින් කරන්න පුළුවන් මෙන්න මෙහෙම කරා නම් බලන්න. මම ක්ලොක් එක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ක්ලොක් එකෙන් මේක ගලවමු. ක්ලොක් එක අවශ්‍ය වෙන්නේ නැහැ. හරි ක්ලොක් එක අයින් කරලා ඉවරලා මම මෙතන මේ ගේට් එක දාලා මම මෙහෙම දෙයක් කරන්නම්කෝ. මම එක ආදාන එක ස්විච් එකක් පාවිච්චි කරලා මම මෙතනට දෙනවා එකක්. දෙවෙනි එකට මම දෙනවා නෝට් ගේට් එක හරහා. දැන් බලන්න දරුවනේ එක මේ දෙවෙනි එකට නෝට් ගේට් එක. දැන් මම මේක ක්ලික් කරොත් උඩින් ගිහිල්ලා සෙට් එක වැඩ කරනවා. මොකද ක්ලික් කරන වෙලාවේ එක මේ ස්විච් එක දාපු වෙලාවේ එක යන්නේ උඩින්. එක ගිය හැටිය පල්ලෙහා තියෙන එක තමයි ඔන් වෙන්නේ. මොකද මෙතන එක ගියා මෙතන බිඳුවයි මේ බිඳුව පල්ලෙහාට ආපු හැටි බිඳුවයි මෙතනට එකක් වෙලා යනවා. ඒකයි එකයි අපෝ බිඳුවයි එකයි. දැන් සෙට් අවස්ථාව. මේක ඕෆ් කරාම පල්ලෙහින් යනවා. එතකොට මේක එක පල්ලෙහා ගිය හැටි මොකද වෙන්නේ රීසෙට් අවස්ථාවට එනවා. එතකොට ස්විච් එක ඔන් කරාම සෙට් රීසෙට් ආදී වශයෙන් අපිට හදා ගන්න පුළුවන්. මේකට අපි කියනවා දරුවනේ D ලැච් එක කියලා. මේක D ෆ්ලිප් ෆ්ලොප් එක කරගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මේ චූටි වෙනසක් D ෆ්ලිප් ෆ්ලොප් එක කරන්න ඕන නම් අපි මේ විදිහටම AND ගේට් දෙක මේකට සම්බන්ධ කරලා ස්විච් එකේ නොට් එක පල්ලෙහා එකටත් ස්විච් එක උඩ එකටත් සම්බන්ධ කරමු ක්ලොක් එක මැද්දේ තියලා. දැන් බලන්න. දැන් 1 දැම්මොත් උඩින් ගියා යටින් බිඳුව ගියා සෙට් වුණා. 0 දැම්මොත් රීසෙට් 1 අපි හරි වෙලාවට බලන්න ඕන සෙට්. මොකද බිඳුව වෙලාවට යවන්න බෑනේ සිග්නල් නේද? 0 රීසෙට් 1 සෙට් 0 රීසෙට් 1 සෙට් 0 රීසෙට් වශයෙන් අපිට පරිපථය පාවිච්චි කරන්න පුළුවන්. හරි මෙහෙම කරනවා නම් අපි කියනවා D flip flop එකක් කියලා. ඉතින් තව දුරටත් දරුවනේ මේක ගැන හොයන්න. දැන් ක්ලොක් එක ගැන මම වැඩිපුර පැහැදිලි කිරීමකට මෙන්න මේකත් ඇතුළත් කරා ඔයගොල්ලන්ගේ නෝට් එකට. දැන් මෙන්න මේ උඩ තියෙන සිග්නල් එක තනියෙන් ගත්තම දරුවනේ ඔයාට මනින්න පුළුවන්. කෙනෙක් කියන්න පුළුවන් මේ එකේ එකක් සහ මේ බිඳුව එකක් කියලා. තව කෙනෙක් කියන්න පුළුවන් නෑ. ඔය තියෙන්නේ එකේ දෙකක් මේ තියෙන්නේ ඈතින් ඈත තියෙන එකේව දෙකක් සහ ඈතින් ඈත තියෙන බිඳුවේව දෙකක් ඔයාට පේන්නේ නැද්ද කියලා තව කෙනෙක් කියන්න පුළුවන්. තව කෙනෙක් ඇවිල්ලා කියන්න පුළුවන් මොන පිස්සුද? ඔතන තියෙන්නේ එකේ ඒවා හතරක් නේ. ඔය තියෙන්නේ ඈතින් ඈත. තව කෙනෙක් කියනවා නෑ ඔය තියෙන්නේ එකේ ඒවා හයක්. ඊළඟට තියෙන්නේ බිඳුවේව හයක්. එහෙම කියන්නත් පුළුවන්. ඉතින් මේ කන්ෆ්ලික්ට් එක නැති කරන ක්‍රමය තමයි ක්ලොක් පල්ස් එක. ක්ලොක් පල්ස් එකෙන් පුළුවන් මේක මම ක්ලොක් එකට අනුයාත කරලා බලන්න. දැන් අපිට හරියට මැනගන්න පුළුවන් මේ එක වක්‍රයක් මෙතනින් පටන්ගෙන ආපහු එතනට මෙනකන් අනුයාත ප්‍රස්පන්ද දෙකක්. අනුයාත නිෂ්පන්ද දෙකක්. එහෙම නැත්තම් මේ එක වක්‍රයක් මෙහෙම Z එක වගේ එක වක්‍රයක්. මේ Z එක වගේ එක වක්‍රයක්. එක වක්‍රයක් එකක් විදිහට ගත්තොත් දැන් අපිට කියන්න පුළුවන් නෑ මේ ක්ලොක් සිග්නල් එකට අනුව උතන තියෙන්නේ අපි මෙතන බෙදමුකෝ අපි පෑනෙන් ඇඳලා බෙදමු මේක
හරි මම කියනවා මේ තියෙන එක එකක්, මේ තියෙන තව එකක්, මේ තියෙන එක එකක්, මේ තියෙන එක එකක්. එහෙමනම් අපිට කියව තියෙන 1යි 2යි 3යි 4යි 5යි. 1යි 2යි 3යි 4යි 5යි. ඊට පස්සේ මේ තියෙන බිංදුව එකක්. මෙතනින් බිංදුව එකක්, මෙතනින් තව බිංදුව එකක්, මෙතනින් බිංදුව එකක්, මෙතනින් බිංදුව එකක් සහ මෙතනින් බිංදුව. ඒ නිසා බිංදුව තියෙන්නේ 5යි. කියලා ක්ලොක් සිග්නල් එකට අනුව මේක මනින්න පුළුවන්. මේකට අපි කියනවා සින්ක්‍රොනයිස් කියලා. සින්ක්‍රොනයිස් කරනවා. සිංහලෙන් වචනේ මට හරියට මතක නැහැ. ක්ලොක් එකක් එක්ක සින්ක්‍රොනයිස් කරනවා අපිට කියන්න පුළුවන් දරුවනේ. ඉන්න අපි මధుරයෙන් බලමු. synchronize synchronize පොඩ්ඩක් කරගෙන ඉඳන් CH එකක් එනවා නිසා synchronize කරනවා කියලා කියන්නේ සිංහලෙන් මధుර ඩික්ෂනරි අනුව සමමූර්ත කරනවා කියන එක. සමමූර්තකරණය කරලා අපිට අරක උඩට මේක සිග්නල් එක තියලා අපිට සමමූර්තය කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් දරුවනේ අදට මම මෙතනින් පාඩම නවත්තනවා. ඔයගොල්ලෝ නැවත බලන්න. මොකද මේක වීඩියෝ ලෙසන් එකක් විදිහට අද ගියේ හින්දා නැවත වීඩියෝ එක බලලා ගැටලු තියෙනවා නම් ඉදිරිපත් කරන්න. අපි ඊළඟ දවසේ එතනින් එහාට කතා කරමු.